Hello everyone. අද දවසේ මම ඔබට ඉංග්‍රීසි ඉගෙන ගන්න බොහෝ දෙනා, ඒ වගේම ඉංග්‍රීසියෙන් කතා කරන බොහෝ දෙනෙක් වැරදියට ප්‍රොනවුන්ස් කරන, වැරදියට උච්චාරණය කරන වචන 10ක් කියලා දෙන්න තමයි මේ සූදානම් වන්නේ. ගොඩක් අය මේ වචන නොදැනුවත්වම වැරදියට ප්‍රොනවුන්ස් කරනවා. වැරදියට අපි උච්චාරණය දිගින් දිගටම භාවිත කරොත් එය අපිට සාමාන්‍ය දෙයක් වෙලා ඒ වැරද්ද අපිට හදා ගන්න බැරි වෙනවා. අන්න ඒ නිසායි නිවැරදි උච්චාරණය නොයසේනම් correct pronunciation එක මම මේ විදියට ඔබට කියලා දෙන්න උත්සාහ කරන්නේ. හොඳයි. මේ තිරේ දිස් වෙන වචන ටික බලන්න. මෙන්න මේ වචන ටික තමයි ගොඩක් වෙලාවට බොහෝ දෙනා වැරදියට ප්‍රොනවුන්ස් කරන්නේ. සමහර විට ඔබ සමහර වචන නිවැරදිව ප්‍රොනවුන්ස් කරනවා වෙන්න පුළුවන්. නමුත් ඔබ නොදැනුවත්වම සමහර වචන වැරදියට ප්‍රොනවුන්ස් කරනවා ඇති. හොඳයි. මෙන්න මෙහෙමයි බොහෝ දෙනා මෙන්න මේ වචන ටික වැරදියට කියන්නේ. බලන්න ඔබත් මෙන්න මෙහෙමද කීවේ කියලා. මෙහෙම කීවනම් ඔබ වැරදියට කියලා තියෙන්නේ. මොකද්ද පළවෙනි වචනේ? desert. අතුරුපසට ගොඩක් අය කියන්නේ desert කියලා. ඒක වැරදි. right? මන් නිවැරදි එක කියලා දෙන්නම්. හරි. ඊගාව එක result. result. ඊගාව එක chocolate. ඊගාව එක company. ඊගාව එක මොකද්ද? policeman. මේ මම කියන්නේ ගොඩක් අය ප්‍රොනවුන්ස් කරන විදිය. හැබැයි මේ උච්චාරණය වැරදි. ඔබට මම නිවැරදිය කියලා දෙනවා. pizza, different, interesting, upset. ඊගා වචනේ මොකද්ද? ඊගා වචනේ ගොඩක් අය ප්‍රොනවුන්ස් කරනවා මට ඇහිලා තියෙන්නේ මෙහෙමයි. interview කියන්නේ නැහැ. right? මෙන්න මෙහෙම තමයි ගොඩක් අය ප්‍රොනවුන්ස් කරන්නේ. දැන් අපි යමු correct pronunciation එකට. පළවෙනි එක තමයි මං කිව්වේ desert. desert නෙවෙයි අතුරුපසට ඉංග්‍රීසියෙන් කියන්නේ dessert කියලා. That is the correct pronunciation. dessert. I want ice cream for dessert. මට අතුරුපසට ice cream on. I want ice cream for dessert. dessert කියලත් වචනයක් තියෙනවා. dessert කියන්නේ කාන්තාරයට. එතකොට එන්නේ DESERT desert. dessert කියනකොට double S එනවා අතුරුපස. දෙවනි වචනය result නෙවෙයි result. result. හොඳට මතක තියාගන්න. that is the correct pronunciation. result. ඊගා වචනේ මොකද්ද? chocolate නෙවෙයි chocolate. ලස්සනට කියන්න. chocolate. right? ඊගාව එක company නෙවෙයි company නෙවෙයි. හරි උච්චාරණය මොකද්ද? company. හොඳට මතක තියාගන්න. company තමයි correct pronunciation එක. මේ සමගම ඔබට මතක් කරන්නට කැමති අපගේ ත්‍රිමාසික online ප්‍රායෝගික ඉංග්‍රීසි පාඨමාලාවේ ආරම්භක දින නොමිලේ දේශනය ජූනි මාස 10 වෙනි සෙනසුරාදා රාත්‍රී 8ට Zoom හරහා අපි පවත්වනවා. කිසිදු වයස් ભેදයක් නැහැ නොමිලේ දේශනයට සම්බන්ධ වන්න. ඒ වගේම කිසිදු මූලික දැනුමක් අවශ්‍ය වන්නේ නැහැ. ත්‍රිමාසික පාඨමාලාව පිළිබඳ සම්පූර්ණ දැනුවත් කිරීමක් එදින නොමිලේ අපි ලබා දෙනවා ඔබට. ඉතින් ඔබ කැමති නම් නොමිලේ දේශනයට සම්බන්ධ වන්නට පහත description එකේ වගේම පළමු comment එකේ තියෙන WhatsApp group එකට join වෙලා ඒ පිළිබඳ විස්තර ඔබට ලබා ගන්න පුළුවන්. හොඳයි අපි යමු ඊගා වචනයට. policeman. policeman නෙවෙයි policeman. policeman. My father is a policeman. policeman කියන්න එපා. policeman. right. ඊගා වචනේ මොකද්ද? pizza නෙවෙයි. pizza කියන්න එපා. pizza. මැදට වචනේ මැදට අල් ටයන්නක් ලාවට ප්‍රොනවුන්ස් වෙනවා. pizza. pizza. right. හොඳට මතක තියාගන්න. ඊගා වචනය ගොඩක් අය මේක වැරදියට ප්‍රොනවුන්ස් කරන්නේ. දැන් අකුරු දිහා බලලා තමා ගොඩක් අය මේක ප්‍රොනවුන්ස් කරන්නේ. different. different කියන්න එපා. different. different. right. that is the correct pronunciation. different. අකුරු බලපුවාම නම් ඔබට කියවෙන්නෙම different කියලා තමයි. නේද? ඒ අකුරු අනුව ඔයා ප්‍රොනවුන්ස් කරොත්. නමුත් හොඳින් මතක තියාගන්න නිවැරදි උච්චාරණය different. ඊගාව වචනයත් ඒ වගේ. interesting කියන්නේ ගොඩක් අය interesting කියනවා. වැරදි. interesting. interesting. That is the correct pronunciation. right. ඊගා වචනේ මොකද්ද?
upset නෙවෙයි upset. upset. upset කියන්න එපා upset කියන්න. මුලදී ටිකක් අපහසු වෙයි හුරු වෙනකන් ඊට පස්සේ નિરાයාසයෙන් නිවැරදි උච්චාරණය ඔබේ මුවින් පිට වෙයි. හොඳයි අපේ අවසාන වචනය තමයි බොහෝ අය වැරදියට ප්‍රොනවුන්ස් කරන interview. interview නෙවෙයි correct pronunciation එක interview. interview. හොඳට මතක තියාගන්න මෙන්න මේ වචන නිවැරදිව අද ඉඳන් ප්‍රොනවුන්ස් කරලා කටට හුරු කරගන්න. හොඳයි ජූනි 10 සෙනසුරාදා රාත්‍රී 8ට Zoom හරහා පවත්වනු ලබන අපගේ නොමිලේ දේශනයට සම්බන්ධ වීමට පහත පළමු කමෙන්ට් එකේ ඒ වගේම පහත ඩිස්ක්‍රිප්ෂන් එකේ තියෙන අපේ WhatsApp group එකට join වෙන්න. අලුත් වීඩියෝ එකකින් හමු වෙමු. ගිහින් එන්නම්. Have a nice day. Bye.